Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you how to use even. අද දවසේ මම ඔබට උගන්වන්න යන්නේ even කියන පදය කොහොමද වාක්‍යවලට යොදාගන්නේ කියලා. මේ even ට තියෙන සිංහල තේරුම් ගත්තොත් මෙන්න මේවා තියෙන්නේ. ඒ තමා උවත්, වත්, පවා. දැන් ඔහොම කීවට ඔබට තේරෙන්නේ නැහැ. අපි උදාහරණ කිහිපයක් අරගෙන බලමු කොහොමද even භාවිත කරන්නේ කියලා. හොඳයි. මම මෙන්න මෙහෙම කියනවා. මම ඔහුගේ නම දන්නේ නැහැ. කොහොමද කියන්නේ? මම ඔහුගේ නම දන්නේ නැහැ. I don't know his name. මම දන්නේ නැහැ. I don't know ඔහුගේ නම his name. හොඳයි. අපි මෙන්න මෙහෙමත් කියනවා නේද? මම ඔහුගේ නමවත් දන්නේ නැහැ. මම එයාගේ නමවත් දන්නේ නැහැ. අන්න එතනදි තමයි even අපිට භාවිත කරන්න වෙන්නේ. I don't know even his name. I don't know even his name. හොඳයි. ඔය විදිහටම කොහොමද කියන්නේ? මම දන්නේ නැහැ ඇයගේ ජොබ් එකවත්, ඇයගේ රස්සාවවත්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I don't know even her job. Clear නේද? පැහැදිලි නේද? I don't know even her job. මම දන්නේ නැහැ ඇයගේ රස්සාවවත්. හොඳයි. මෙන්න මෙහෙම කියමු. ඇය දන්නේ නැහැ ඇයගේ තාත්තගේ සම්පූර්ණ නමවත්. ඇය දන්නේ නැහැ ඇයගේ තාත්තගේ සම්පූර්ණ නමවත්. කොහොමද ඕක කියන්නේ? She don't know එහෙම කියන්න එපා. අපි එහෙම කියන්නේ. She ඒක වචන නිසා she doesn't know කියලා තමයි අපි ආරම්භ කරන්නේ. She doesn't know even her father's full name. She doesn't know even her father's full name. ඇයගේ තාත්තගේ සම්පූර්ණ නමවත්. අර වත් කියන එක ගන්න තමයි අපි even භාවිත කරේ. හරි, හොඳයි. තව අපි උදාහරණයක් ගමු. ඔහු මට කෝල් කරේවත් නැහැ. ඔහු මට කෝල් කරේවත් නැහැ. ඔහු මට කෝල් කරේ නැහැ කියලා කොහොමද කියන්නේ? He didn't call me. He didn't call me. දැන් අපි කොහොමද කියන්නේ? ඔහු මට කෝල් කරේවත් නැහැ. He didn't even call me. He didn't even call me. didn't ගත්තේ අතීත කාල වාක්‍යයක් නිසා. හොඳයි. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව ගැන. ඉතින් ඔබ කැමති නම් මාස 3ක් ඇතුළත ඔබේ ඉංග්‍රීසි දැනුම හොඳින් වර්ධනය කරගන්න ඔබට පුළුවන් අලුත්ම ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඔබට පාඨමාලාව ගැන විස්තර ලබා ගැනීමට මෙන්න මේ තිරයේ දිස්වෙන අංකයට 0.71 47යි 22යි 516ට 0.71 47යි 22යි 516ට WhatsApp message එකක් දාන්න. එවිට සියලුම විස්තර පාඨමාලාව ගැන ඔබට ලබා ගන්න පුළුවන්. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු. මට ඉරිදටත් වැඩ කරන්න සිද්ධ වෙනවා. මට ඉරිදටත් වැඩ කරන්න සිද්ධ වෙනවා. සමහර බොහෝ ආයතනවල සන්ඩේ නැත්නම් ඉරිදා නිවාඩුනේ නේද? හැබැයි මෙයා කියනවා මට ඉරිදටත් වැඩ කරන්න සිද්ධ වෙනවා. I have to work. මට වැඩ කරන්න සිද්ධ වෙනවා. I have to work even on Sundays. I have to work even on Sundays. ඉරිදා දිනවලට පවා. Even on Sundays. පැහැදිලි නේද? හොඳට අවබෝධ කරගන්න. right. හොඳයි. අපි තව උදාහරණයකට යමු. මට ඕනේ නැහැ ඔයාගේ අම්මවත් මුණ ගැහෙන්න. මට ඕනේ නැහැ ඔයාගේ අම්මවත් මුණ ගැසෙන්න. කොහොමද ඔය වාක්‍යය කියන්නේ? මට ඕන නැහැ I don't want. මට ඕන නැහැ මුණ ගැහෙන්න.
I don't want to meet. ක්‍රියාපද දෙකක් අතරට අනිවාර්යයෙන්ම to දාන්න ඕන. I don't want to meet even your mother. I don't want to meet even your mother. හොඳින් මතක තියාගන්න ඊටාම සරල භාවිතයක්. හොඳයි. අපි තව උදාහරණයක් ගමු. ඇය මම දිහාවත් බැලුවේ නැහැ. එයා මන් දිහාවත් බැලුවේ නැහැ. දැන් කොහොමද කියන්නේ? එයා මන් දිහා බැලුවේ නැහැ කියලා. She didn't look at me. ඇය මා දෙස බැලුවේ නැහැ. She didn't look at me. didn't ගත්තේ බැලුවේ නැහැ කියන නිසා. දැන් අපි කොහොමද කියන්නේ? ඇය මා දෙසවත් බැලුවේ නැහැ. She didn't even look at me. She didn't even look at me. අන්නේ ආකාරයට තමයි අදහස් ප්‍රකාශ කරන්නේ. හොඳයි. එහෙනම් මේ even භාවිතය හොඳින් අවබෝධ කරගත්ත කියලා මම විශ්වාස කරනවා. මේක එදිනෙදා කතනයේදී ඔබ භාවිත කරන්න ඕන. භාවිත කරන්න තමයි ඒක මනසට යන්නේ. ඊට පස්සේ කතාවේදී નિરાයාසයෙන්ම ඔබට even භාවිත වෙන්නේ. හොඳයි. එහෙනම් අපි තවත් අලුත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.